රාජ්‍ය සේවය සඳහා විනයකාර්ය පටිපාටිය පිළිබඳව විස්තරාත්මකව කරුණු සාකච්ඡා කරන වීඩියෝමය පාඩම් මාලාව සමගයි ඔබ මේ සම්බන්ධ වී සිටින්නේ. මේ එම පාඩම් මාලාවේ 5 වෙනි පියවර. මීට පෙර අවස්ථා කිහිපයකදීම අපි ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ සඳහන් රාජ්‍ය සේවය සඳහා වන විනයකාර්ය පටිපාටියේදී වැදගත් වන කරුණු කිහිපයක් සාකච්ඡා කළා. මේ එහි තවත් පියවරක්. මුලින් මම ඔබට යෝජනා කරනවා දින දෙකක් පිළිබඳව සිහිපත් කරන ලෙස. ඉන් එක් දිනයක් ඔබේ වැටුප් දිනයට පෙර දිනය. අනික් දිනය ඔබේ වැටුප් දිනයට පසු දිනය. වැටුප් දිනයට පෙර දිනය වැටුප් දිනයට පසු දිනට සාපේක්ෂව ටිකක් අමිහිරි. ඒ ඔබේ අත්දැකීම. ඒ සාමාන්‍ය තත්ත්වයක්. වැටුප් දිනයට පසු දින කාර්යක්ෂමතාවය ඉහළයි. ඔබ ප්‍රබෝධමත්. වැටුප් දිනයට පෙර දිනේදී ඔබේ කාර්යක්ෂමතාවය යම් තාක් දුරට අඩුයි, ප්‍රබෝධමත් භාවයනොත් අඩුයි. මේක සාමාන්‍ය ස්වභාවය. කිසියම් පුද්ගලයෙක් අත මුදල් යහමින් ගැවසෙන අවස්ථාවලදී සහ ඔහු මුදල් දුෂ්කරතාවයන්ට පත්ව සිටින අවස්ථාවලදී ඔහුගේ හැසිරීම හා ඔහුගේ ක්‍රියාකාරීත්වය වෙනස් වීම අපිට වටහා ගන්නට තරම් අපහසු නෑ. ඒ නිසාම රාජ්‍ය නිලධාරීන් පොදුවේ මුදල් දුෂ්කරතාවයන්ට පත්වීම වැළැක්වීම සඳහා විධිවිධාන සැලසී තිබෙනවා ආයතන සංග්‍රහයේ 47 වෙනි පරිච්ඡේදයේ. මම එහෙම කිව්වට ඔබ සමහර විට එකඟ වෙන්නේ නැති වෙයි. මුදල් දුෂ්කරතාවයන්ට පත්වීම වැළකීම සඳහා විධිවිධාන කියන එක එකාර්ථකින් නිවැරදිම නෑ. අපි ඒක මෙහෙම නිවැරදි කරගමුකෝ. මුදල් දුෂ්කරතාවයන්ට පත් නොවිය යුතු වන බව අවධාරණය කරන විධිවිධාන ආයතන සංග්‍රහයේ 47 වෙනි පරිච්ඡේදයේ දක්වා තිබෙනවා. එයට හේතුව ලෙස එහි ඉදිරිපත් කරන්නේත් කිසියම් රාජ්‍ය නිලධාරියෙකු මුදල් දුෂ්කරතාවයන්ට පත් වූ පසු ඔහුගෙන් රාජ්‍ය සේවයට, ඔහු දරන තනතුරට, ඔහු ඉටු කරන කාර්යභාරයට ඉටුවන සාධාරණ සේවයක් අපේක්ෂා කිරීම අවම වන නිසා, ඔහුගේ කාර්යක්ෂමතාවය හීන විය හැකි නිසා, ඔහුගේ විචක්ෂණශීලී ක්‍රියාකාරීත්වය හීන විය හැකි නිසා. ඒ නිසා ආය සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ කියවෙනවා කිසියම් රාජ්‍ය නිලධාරියෙකු බරපතල තත්ත්වයේහිලා මුදල් දුෂ්කරතාවයන්ට පත්ව ඇති බව වාර්තා වුවහොත් විනයානුකූලව ක්‍රියා කළ හැකි බව. ආයතන සංග්‍රහයේ 47 වෙනි පරිච්ඡේදයේ කියවෙන තවත් කාරණයක් තමයි වැටුප් කුවිතාංශි අපේට තබා ණය ලබා නොගත යුතු වන බව. වැටුප් කුවිතාංශි අපේට තබා ණය ලබා ගැනීම රාජ්‍ය නිලධාරියෙකුට තහනම්. එනිසාම වැටුප් කුවිතාංශි අපේට තබා කිසියම් රාජ්‍ය නිලධාරියෙකු ණය ලබාගෙන ඇතැයි වාර්තා වුවහොත් ඔහුට එරෙහිවත් විනයානුකූලව ක්‍රියා කළ යුතු වන බවයි ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ කියවෙන්නේ. මේ මුදල් දුෂ්කරතා ඇතිවීම වැළකීම සඳහා යොදා ඇති විධිවිධාන කීපයක්. ඔබ දන්නවා රාජ්‍ය සේවා කොමිෂන් සභාවේ කාර්ය පටිපාටික රීති සංග්‍රහයේ පත්කිරීම, මාරු කිරීම සහ උසස් කිරීම පිළිබඳව වන විධිවිධාන විස්තරාත්මකව සඳහන් වන බව. මීට පෙර වීඩියෝ වලදී මේ පිළිබඳව අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා. එහි පත්කිරීම සම්බන්ධයෙන් වන විධිවිධාන කියවෙන කොටසේ විස්තර කරනවා රාජ්‍ය සේවයට පත්වීම සඳහා මූලික වශයෙන්ම බලපාන නුසුදුසුකම් කීපයක් පිළිබඳව. ඒ අනුව එහි කියවෙන නුසුදුසුකම් අතර වෙනවා
කිසියම් අයෙකු රාජ්‍ය විරෝධී ත්‍රස්තවාදී ක්‍රියාවක් සම්බන්ධයෙන් හෝ සාපරාධී අපරාධයක් සම්බන්ධයෙන් අධිකරණයක් විසින් දඬුවම් කර ඇති අයෙක් නම් ඔහු දඬුවම් ලබා ඇති අයෙක් නම් රාජ්‍ය සේවයට පත්වීමට නුසුදුසු වන බව. ඒ වගේම කිසියම් රාජ්‍ය නිලධාරියෙක් රාජ්‍ය ලෙස කටයුතු කළපු අයෙක් එසේ රාජ්‍ය සේවයේ යෙදී සිටි අයෙක් පසු අවස්ථාවක යම් හේතුවක් මත සේවයෙන් පහව කිරීමට ලක් වී තිබුණොත් එසේ නැතහොත් ධූරය හැර ගිය අයෙකු වුවහොත් එවැනි අයෙකුත් රාජ්‍ය සේවයට පත්වීමට සුදුසුකම් නැහැ. මූලික වශයෙන්ම ඔවුන් රාජ්‍ය සේවයට යලි පත්වන්නේ නැහැ. ඒ අතර තිබෙන තවත් සුවිශේෂ කාරණයක් තමයි අපි අපේ අද මේ මොහොතේ සිදුවන සාකච්ඡාවට අදාළව ඔබට ඉදිරිපත් කිරීමට සූදානම් වෙන්නේ. කාර්යපටිපාටික රීති සංග්‍රහයේ කියවෙන එම නුසුදුසුකම් අතරින් ඉතා පැහැදිලිව කියවෙන එක් කරුණක් වන්නේ කිසියම් පුරවැසියෙක් කිසියම් අයෙක් වස්තු භංගත්වයට පත් වී ඇතැයි අධිකරණයක් විසින් නිගමනය කර ඇතනම් ඔහු රාජ්‍ය සේවයට පත්වීමට නුසුදුසු වන බව. ඒ කියවෙන්නේ වස්තු භංගත්වයට පත් වූ අයෙක් රාජ්‍ය සේවයට පත්වීමක් සිදුවන්නේ නැහැ. එවට පත්වීම නුසුදුසුයි කියලා මුලින්ම අවධාරණය කරනවා. අපි දැන් යමු නැවත ආයතන සංග්‍රහයේ 47 වෙනි පරිච්ඡේදයට. එහි කියවෙනවා කිසියම් රාජ්‍ය නිලධාරියෙකු රාජ්‍ය සේවයට පත්වීමෙන් පසු රාජ්‍ය සේවයේ නිරතව සිටින නිලධාරියෙකු වස්තු භංගත්වයට පත් වූ බව අධිකරණයක් විසින් නිගමනය කර ඇතනම් ඔහු සම්බන්ධයෙන් විනයානුකූලව ක්‍රියා කළ යුතු වන බව. ඔබට පැහැදිලි ඇති වස්තු භංගත්වයට පත්වීම අධිකරණමය ක්‍රියාමාර්ගයකින් පසු ලැබෙන තීරණයක්. කිසියම් අයෙකු අධික ලෙස ණයබරින් පීඩාවට පත්වීම සමග ඇතිවන තත්වයක් සමයි වස්තු භංගත්වයට පත්වීම. ඒ අධිකරණ තීරණය අනුව ඇතැම් විට ණය මුදලින් කොටසක් ගෙවා නිදහස් වීම හෝ අදාළ ණය මුදල වාරික වශයෙන් ගෙවීමට යම් එකඟතාවයකට පත්වීම සිදු විය හැකියි. එවැනි අවස්ථාවකදී එම රාජ්‍ය නිලධාරියා සම්බන්ධයෙන් විනයානුකූලව ක්‍රියා කළ යුතු වන බවයි ආයතන සංග්‍රහයේ විස්තරාත්මකව දක්වා තිබෙන්නේ. ඒ ඔබට සුපුරුදු ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ විධිවිධාන අනුව වස්තු භංගත්වයට පත්වීම පිළිබඳව වන විනය ක්‍රියාමාර්ගයක අරමුණ වෙන්නේ එමගින් අදාළ රාජ්‍ය නිලධාරියා රාජ්‍ය සේවය අපකීර්තියට පත් කළයි යන තත්ත්වය. එලෙස විනය ක්‍රියාමාර්ගයක් අනුගමනය කිරීමේදී සාමාන්‍ය තත්ත්වයන් පිළිබඳව සැලකිලිමත් වෙනවා වගේම ඔහුට පාලනය කරගත නොහැකි වන ආකාරයේ අභාග්‍ය සම්පන්න තත්ත්වයක් නිසා ඔහු වස්තු භංගත්වයට පත් වී යන පිළිබඳවත් සැලකිලිමත් වෙනවා. එම කරුණ විනය නියෝගයක් පැනවීමේදී වෙන විදිහකට කියනවා නම් දඬුවම් පැමිණවීමේදී විනය බලධාරියාගේ සැලකිල්ලට ලක් වෙනවා. ඔහු වස්තු භංගත්වයට පත් වූයේ අභාග්‍ය සම්පන්න තත්වයක් නිසාද යන්න පිළිබඳව සැලකිලිමත්ව තමයි විනය නියෝගය නිකුත් වන්නේ. ඒ පිළිබඳවත් ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ කියවෙනවා. එසේ ණය ගැතිවීම පිළිබඳව Tamanට එරෙහිව නීති කෘත්‍යයක් අධිකරණයක් ඉදිරියේ ආරම්භ වී ඇති බව දැනගන්නට ලැබුණාම රාජ්‍ය නිලධාරියා විසින් තම දෙපාර්තමේන්තු ප්‍රධානියාට ඒ බව දැනුම් දිය යුතුයි. ඒ ඔහුගේ වගකීමක්. එවැනි දැනුම් දීමක් සිදු නොකරන රාජ්‍ය නිලධාරියෙකුත් බරපතල වරදක් සිදු කර ඇතැයිසේ සලකා විනයානුකූලව ක්‍රියා කළ යුතු වන බවයි ආයතන සංග්‍රහයේ 47 වෙනි පරිච්ඡේදයේ කියවෙන්නේ. ඊට අමතරව කිසියම් රාජ්‍ය නිලධාරියෙකුට එරෙහිව
වස්තු භංගත්වයට පත්වීමේ චෝදනාව මත යම් අධිකරණයක් ඉදිරියේ නීති කෘත්‍යයක් පවත්වාගෙන යන විට ඒ පිළිබඳව අදාළ දෙපාර්තමේන්තු ප්‍රධානියා වෙත අධිකරණය විසින්ම දැනුවත් කරනු ලබනවා. එවැනි දැනුවත් කිරීමක් සිදු කිරීමෙන් පසු අදාළ විනය බලධාරියාට අධිකරණය විසින් ඒ පිළිබඳව ගනු ලබන තීරණය මත පදනම්ව විනය නියෝගයක් නිකුත් කළ හැකි වෙනවා. මෙහිදී විශේෂයෙන් සඳහන් කරන්නේ අධිකරණය විසින් ගනු ලබන තීන්දුව තීරණ පාදක කර ගනිමින් රාජ්‍ය නිලධාරීන් සම්බන්ධයෙන් විනයානුකූලව ක්‍රියා කළ හැකි ආකාර පිළිබඳව ආයතන සංග්‍රහයේ 48 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි වගන්තියේ විස්තර කෙරෙනවා. මෙන්න මේ ආකාරයට ක්‍රියා කිරීම සඳහායි එවැනි පියවරකදී අධිකරණය විසින් අදාළ දෙපාර්තමේන්තු ප්‍රධානියා වෙත එම නීති කෘත්‍ය පිළිබඳව දැනුවත් කිරීම සිදුවන්නේ. ඒ පිළිබඳවත් ආයතන සංග්‍රහයේ 47 වෙනි පරිච්ඡේදයේ පැහැදිලි කර තිබෙනවා. ඒ අනුව අපි මෙහිදී අවස්ථා දෙකක් අඳුරගත්තා. එකක් තමයි වස්තු භංගත්වයට පත්වීම පිළිබඳව නීති කෘත්‍යයක් අධිකරණයක් විසින් ආරම්භ කර ඇති අවස්ථාවකදී ඒ පිළිබඳව අධිකරණය විසින්ම දෙපාර්තමේන්තුව දැනුවත් කිරීම කරනවා. එසේම යම් රාජ්‍ය නිලධාරියෙක් ණය ගැතිවීම පිළිබඳව යම් නීති කෘත්‍යයක් ආරම්භ වී ඇති අවස්ථාවක ඒ පිළිබඳව දැනුවත් කිරීම එම රාජ්‍ය නිලධාරියාගේම වගකීමක්. මේ කරුණු පිළිබඳවත් මතකයේ තබා ගනිමු. අපි සාකච්ඡා කරමින් ඉන්නේ ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ කියවෙන ආකාරයට මුදල් දුෂ්කරතාවයන්ට පත්වීම සහ ඒ ඔස්සේ වස්තු භංගත්වයට පත්වීම සම්බන්ධයෙන් ක්‍රියා කරනු ලබන ආකාරය රාජ්‍ය නිලධාරියෙකු ක්‍රියාත්මක විය යුතු ආකාරය පිළිබඳව. මුදල් දුෂ්කරතාවයන්ට පත්වීම සමගම ඊළඟට කියවෙන වචනය තමයි ණය ගැනීම. ණය ගැනීම. ණය ගැනීම පිළිබඳව කතා කරද්දී අවිධිමත් ආකාරයට ගනු ලබන ණය පිළිබඳව නිශ්චිතව පාලනයක් පවත්වාගෙන යාම සඳහා වන විධිවිධානත් ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ කියවෙනවා. ඒ අනුව කිසියම් රාජ්‍ය නිලධාරියෙකුට සරප්වරයෙක්ගෙන් හෝ මුදල් බාර නිලධාරියෙකුගෙන් රජයේ මුදල් අත්තිකාරම් වශයෙන් කුමන ආකාරයකටවත් නිසි බලයක් නොමැතිව ණයට ගැනීම තහනම් බව කියවෙනවා. කිසියම් රාජ්‍ය නිලධාරියෙකුට රජයේ මුදලක් නිසි අනුමැතියක් නොමැතිව සරප්වරයෙකුගෙන් හෝ මුදල් බාරකරුවෙකුගෙන් අත්තිකාරමක් වශයෙන් ණයට ලබා ගැනීම තහනම්. ඒ කිසිසේත් නොවිය යුතුයි. ඒ වගේමයි ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදයේ කියවෙන විධිවිධාන අනුව රජයේ මුදල් බාරව ක්‍රියා කරන සරප්වරයෙක් හෝ වෙනත් මුදල් බාර නිලධාරියෙකු කවර තරම් කෙටි කාලයකට වුවත් රජයේ මුදලක් යම් අයෙකුට අත්තිකාරමක් වශයෙන් හෝ ණයක් වශයෙන් ලබා නොදිය යුතු වන බවත් අවධාරණය කෙරෙනවා. ඒ සමගම එහි කියවෙනවා තවත් සුවිශේෂී කරුණක්. එවැනි මුදලක් ණයට ලබා ගන්නා නිලධාරියෙකු සම්බන්ධයෙන් හෝ එවැනි මුදලක් යමෙකුට ණයට ලබා දුන් නිලධාරියෙකු සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම අධිකරණමය ක්‍රියාමාර්ග ගත යුතු වන බව අවධාරණය කෙරෙනවා. ඊට අමතරව ඔහු සම්බන්ධයෙන් විනයානුකූලව ක්‍රියා කිරීමත් විය යුතු වන බවයි පැහැදිලි කරන්නේ. මේ පිළිබඳව විස්තරාත්මකව ගත යුතු පියවර විස්තරාත්මකව සඳහන් කරමින් මුදල් රෙගුලාසි සංග්‍රහයේත් මේ කරුණු පැහැදිලි කර තිබෙනවා. ඒ අනුව අපිට පැහැදිලි වෙන්නේ රජයේ මුදල් කවර තත්වයක් යටතේ හෝ කිසියම් කාලයකට කුමනතරම් කෙටි කාලයකට වුවත් ණයට ගැනීම වගේම ණයට ලබා දීමත් වරදක් වන බව. ඒ පිළිබඳව සඳහන් වෙන්නේ අපි මේ සාකච්ඡා කරමින් සිටින ආයතන සංග්‍රහයේ 47 වන පරිච්ඡේදය.
අපි මේ දක්වා මේ වීඩියෝවෙන් විස්තරාත්මකව සාකච්ඡා කළා මුදල් දුෂ්කරතාවයන්ට පත්වීම සහ වස්තු භංගත්වයට පත්වීම පිළිබඳව වන විධිවිධාන. ඊට අමතරව රජයේ මුදල් භාරව ක්‍රියා කරන සරප්පරයෙක්ගෙන් හෝ මුදල් භාර වෙනත් නිලධාරියෙක්ගෙන් කිසියම් රාජ්‍ය නිලධාරියෙකු මුදල් ණයට ලබා ගැනීම අවිධිමත් ආකාරයට ණයට ලබා ගැනීම සහ එවැනි මුදල් භාර නිලධාරියෙකු විසින් අවිධිමත් ආකාරයට යම් රාජ්‍ය නිලධාරියෙකුට හෝ වෙනත් අයෙකුට මුදල් ලබා දීම රජයේ මුදල් ලබා දීම වරදක් වන බවත් එවැනි අවස්ථාවකදී අධිකරණ ක්‍රියාමාර්ගයක් පවා ගත යුතු වන බව හා විනයානුකූලව ක්‍රියා කිරීම අනිවාර්ය බව කියුණා. ඊට අමතරව ඔබ දන්නවා ආයතන සංග්‍රහයේ පළවෙනි කාණ්ඩයේ 24 වෙනි පරිච්ඡේදයේ රජය විසින් අපිට රාජ්‍ය නිලධාරීන්ට ණය සහ අත්තිකාරම් ලබා දෙන සුවිශේෂ අවස්ථා ගණනාවක් පිළිබඳව විස්තර කර දක්වා තිබෙනවා. ඒ අනුව ඔබ දන්නවා සුපුරුදු පරිදි බොහෝම පැහැදිලිව ඔබ දන්නා කාරණයක් ආපදා ණය විවිධ අවස්ථා සඳහා එය ලබා දෙනවා. ඊට අමතරව විවිධාකාරයේ ගම් වතුර, ත්‍රස්ත විපත් එවැනි අවස්ථාවලදී ලබා දෙන සුවිශේෂී ණය, දීපල ණය, වාහනයක් මිලදී ගැනීම සඳහා ලබා දෙන ණය ආදී වශයෙන් ණය ලබා දෙන අවස්ථා බොහොමයි. ඒ අතර තියෙනවා තවත් විශේෂ ණය ක්‍රමයක්. ඒ තමයි ණය බරින් මිදීම සඳහාත් ආයතන සංග්‍රහයේ 24 වෙනි පරිච්ඡේදයේ ණය මුදලක් ලබා දීම පිළිබඳව කියවෙනවා. මේක ඔබට කියන්නේ hina වෙන්න නෙවෙයි. ආයතන සංග්‍රහයේ 24 වෙනි පරිච්ඡේදයේ 12.2 කියන උපවගන්තිය අනුව ඔබේ ණය බරින් මිදීම සඳහාත් ණය මුදලක් රජය ලබා දෙනවා. එහි වටිනාකම රුපියල් 7500ක්. අපි නැවත මෙවැනි වීඩියෝවකින් හමු වෙමු. රාජ්‍ය නිලධාරීන්ගේ විනය කාර්ය පටිපාටිය පිළිබඳව සාකච්ඡා කරන්නට.